ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ කොළඹ දිස්ත්‍රික්කයට අයත් නුගේගොඩ පරණ කැස්බෑව පාරේ තියෙන දෙමහල් නිවසක් සහිත අනර්ඝ ඉඩමක් ගැන තමයි. නාගරික පහසුකම් වලට ආසන්නව නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. ඉඩමට පිවිසීමට අඩි 25ක පමණ පළලකින් යුතු මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. නිಷ್කලංක පරිසරයක නාගරික පහසුකම් වලට ආසන්නව ඇති මෙම අනර්ඝ ඉඩමේ සිට නුගේගොඩ පරණ කැස්බෑව පාරට මීටර් 10ක්ද නුගේගොඩ නගරයට මීටර් 300ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ගේට්ටුවක් සහිත තාප්පකින් වටවුණු මෙම අනර්ඝ ඉඩම පර්චස් 25.5කින් පමණ සමන්විත වෙලා තියෙනවා. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද ඉඩම සහ නිවස සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. මෙම පැරණි දෙමහල් නිවස ගත් කල විශාල සාලයක්, නිදන කාමර 4ක්, කෑම කාමරයක්, පැන්ට්‍රි සහිත මුළු තැන් ගෙයක්, නාන කාමර 4ක්, සේවක වැසිකිළියක් සහ වාහන කිහිපයක් නවතා තැබීමේ ඉඩකඩක්ද පවතිනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. එහෙමනම් යාළුවේ, ඔබට කිය යුතු වැදගත්ම කරුණ වන්නේ නම් මෙම පැරණි දෙමහල් නිවසට කිසිදු වටිනාකමක් අය නොකර ඉඩමෙහි වටිනාකමට පමණක් පර්චේස් එකක් 43ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලා දැනුම් දීමක් කරනවා. තවද අයිතිකරු විදේශගත වන බැවින් ඉතා ඉක්මනින් අලෙවි කිරීමට බලාපොරොත්තු වෙනවා කියලත් මතක් කිරීමක් කරනවා. ඔයා මේ දෙමහල් නිවස සහිත අනර්ඝ ඉඩම මිලදී ගන්නවා නම් මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවත් පවතිනවා. එහෙමනම් ඔයාට මේ දෙමහල් නිවස සහිත අනර්ඝ ඉඩම මිලදී ගන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින් ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මෙන්න මේ වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා.